අයිබෝවන් හෘද සෞඛ්‍යයට දියවැඩියාවට හොඳම මාළු මොනවාද? හෘද සෞඛ්‍යය සහ දියවැඩියාව ගැන මම අද කතා කරන්නේ ප්‍රධාන හේතුවක් නිසා. ඔබට දියවැඩියාව වැළඳීමට පෙර අවදියේ ඒ කියන්නේ ප්‍රී ඩයබටිස් කාලේ පවා හෘදයාබාධ ඇතිවීමේ අවදානම 30%කින් විතර වැඩි වෙනවා. පරීක්ෂණ වලින් පෙන්වන්නේ එවැනි අයට නිහඬ හෘදයාබාධ සයිලන්ට් heart attack ඇතිවීමේ ඉඩකඩ 3 විතර වැඩි වෙනවා. හෘද ස්නායුවේ කර්ම හෝ ස්ටෙන්ට් දැමීමේ අවශ්‍යතාවය 2 විතර වැඩි වෙනවා. ඉතින් මේවා කලින්ම වළක්වා ගන්නට වටින්නේ නැද්ද? මේ ස්ටෙන්ට් දාන්න ශල්‍ය කර්ම කරන්න වියදම යනවා. ඒ වගේම ඒක හුඟක් වෙලාවට ඒක ස්ථිර ප්‍රතිකාරයක් නෙවෙයි. ඒවා කරපු අයට සමහරක් වෙලාවට ආයෙත් කරන්න වෙනවා. ඉතින් ඒක නිසා මේ ගැන කතා කරන්නේ. අපි දිනපතා ගන්න ආහාර අපේ අනාගතය තීරණය කරනවා. මාළු හෘදයට සහ රුධිරයේ සීනි මට්ටමට හොඳයි කියලා ඔබ අහලා ඇති. නමුත් හැම මාළුවෙක්ම එක වගේ නෑ. සමහර මාළු වඩා හොඳයි, සමහර මාළු වල ප්‍රශ්න තියෙන්න පුළුවන්. වසර ගණනාවක් කරපු පරීක්ෂණ වලට අනුව සමහර මාළු වර්ග අනිත් අයට වඩා ගොඩක් හොඳයි. ඉතින් ඇත්තටම ප්‍රශ්නේ මාළු කන්න කියන එක විතරක් නෙවෙයි, අදම අවදානකින්වත් වැඩිම ප්‍රයෝජනයක් ලැබෙන එදිනෙදා ජීවිතයට පහසුවෙන් එකතු කරගත හැකි මාළු මොනවාද කියන එකයි. ඉතින් සම්පූර්ණයෙන්ම ශාක ප්‍රභවයන්ගෙන් ආහාර ලබා ගන්නවා නම් උනත් සමහර විටමින් B12 වගේ විටමින් B12 වගේ ඒවා ලැබෙන්නේ නැහැ අපිට. අපි සත්ත්ව ප්‍රභවයන් කියන්නේ මාළු සහ මස් කියන දෙකම එකතු. ඒවා ගන්නේ නැත්තම් ඉතින් මේකට එක විසඳුමක් තමයි එක්ක මාළු ගන්න, එහෙම නැත්නම් ඉතින් අර මල්ටිවිටමින් වගේ හරි එහෙම නැත්නම් විටමින් B12 තියෙන සංයෝගයක් වෙනම අරගන්න වෙනවා. මාළු වල ගුණදායකකම තියෙන්නේ වැඩිමත් ඒකේ තියෙනවා අර ඔමෙගා 3 කියන ඒ જાතිය, මේදේ જાතිය. මේවා අපේ ශරීරයට හදාගන්න බැරි බාහිරව ලබාගත යුතු ස්වභාවික මේද වර්ගයක්. සමහර ඒවා තියෙනවා අපේ ශරීරයට හදාගන්න පුළුවන්, සමහර ඒවා තියෙනවා ඒවා අපි එළියෙන් ගන්න ඕන. ඒ වගේම මේ ඔමෙගා 3 ෆැට් කියන එක, ඔමෙගා 3 මේද මේ දැවිල්ල මතනේ ප්‍රදාහය ඒක අඩු කරන්නත්, රුධිර ගමනාගමනය ප්‍රමෝට් කරන්නත්, හෘද ස්පන්දනයේ විසිමට්ටමකට ලබා ගන්නත් උදව් වෙනවා. සතියකට 2 වතාවක් ඔමෙගා 3 බහුල මාළු කන කෙනෙකුට හෘද රෝග අවදානම 30%කින් විතර අඩු කර ගන්න පුළුවන්. මේ අදහස් කරන්නේ අර සුද්ධ මාළු කනකොට මාළු සෑහෙන ගොඩක් කනවනේ 4 පංගුවක් විතර වගේ. අපි පිළිකම් පොඩි කෑල්ලක් කනවා නම් මාළු දවස ගානෙම ගන්න ඕන කියලා තමයි මම හිතන්නේ. ඉතින් අවශ්‍ය නම් තමන්ගේ ඔමෙගා 3 කොච්චර තියෙනවද කියලා මනරලා බලන්න පුළුවන් ලැබෙකට දීලා. දියවැඩියාව සම්බන්ධයෙන් ගත්තොත් මේකේ වැදගත්කම මේ ඔමෙගා 3 මේදේ මගින් සිරුර ඉන්සුලින් වලට දක්වන ප්‍රතිචාරය. ඒ කියන්නේ අර ඉන්සුලින් රෙසිස්ටන්ස් කියන එකේ අනිත් පැත්ත. ඉන්සුලින් රෙසිස්ටන්ස් එක අඩු කරනවා. කාලයත් එක්ක රුධිර නාලවල ඇතිවන හානි යට්ටා තත්වයකට පත් කරන්න උදව් කරනවා. හොඳම මාළු වර්ග තමයි වැඩි කතාව නැතුව තියෙනවා නම් පුංචි මාළු జాති. පළවෙනි එක මේගොල්ලෝ සඳහන් කරන්නේ සැමන්. මේක ගැන මොකද ගොඩක් පරීක්ෂණ කරලා තියෙනවා සැමන් ගැන. සැමන් ග්‍රෑම් 100ක ඔමෙගා 3 ග්‍රෑම් 2ක් විතර තියෙනවා. ඒ වගේම මේකේ තියෙනවා උසස් ප්‍රෝටීන් වර්ග, විටමින් D තියෙනවා, සෙලේනියම් කියන khනිජ වර්ගයේ තියෙනවා. මාංශ පේශී ශක්තිමත් කරන්නත්, ප්‍රතිශක්තිකරණය වැඩි කරන්නත් මේක උදව් වෙනවා.
සැමන් නිතර ආහාරයට ගැනීමෙන් රුධිරයේ තියෙන අහිතකර මේදයක් වන ට්‍රයිග්ලිසරයිඩ් කියන එක. ඒක අපි කොලෙස්ටරෝල් මනිනකොට මනින එකක්. ට්‍රයිග්ලිසරයිඩ් කියන එක 15ක් 30ක් වතර ගානකින් අඩු කරනවා. දියවැඩියාව තියෙන අයට මේක රුධිරයේ සීනි පාලනයට ගොඩක් වැදගත්. සාඩින් වල කුඩා මාළු ගැන හුඟ දෙනෙක් වැඩි හිතන්නේ නැහැ. සමහරක් වෙලාවට මාළු කඩේකට ගියම ගොඩක් ලොකු මාළුවට තමයි ඩිමාන්ඩ් එක තියෙන්නේ. ඉතින් ඒ අතේ මේවා මිලෙන් අඩු වෙන අපිට හොඳයි. ලොකු මාළු ගන්න එකේ ප්‍රධානම ප්‍රශ්න තමයි ලොකු මාළු වල තියෙන්න පුළුවන් බැරලෝහ. ඉතින් මේ බැරලෝහ ශරීරයෙන් එළියට යන්නේ ශරීරයේ එකතු වෙනවා. ඉතින් ඒවා එළියට යන්නේ එහෙම අපද්‍රව්‍ය තියෙනවා නම් ඒක එළියට යන්නේ කිඩ්නි එක හරහා ඒකම එහෙම කරන්න ගියාම කිඩ්නි එකට වැඩි වෙන්නත් පුළුවන්. ඒ වගේම පොඩි මාළු වල මොකද අපි ඒවා එකක් එක්ක කන නිසා ඉතින් මාළු ඒ වෙයි කැල්සියම් ලැබෙනවා අපිට. ඒ වගේම විටමින් D12 ලැබෙනවා. ඉතින් මම නම් කැමති අර තින් මාළු කන්න. මොකද එතකොට ඒ වෙයි ඒගොල්ලෝ සම්බඩවනේ තින් කරන්න ඉස්සෙල්ලා ඇත්ත නිකන් කන්න පුළුවන් තත්ත්වයකට එහෙම නැති වුණත් මම පොඩි මාළු වල ඇට කනවා. බුරුල්ල වගේ කනකොට පුළුවන් තරමට කුඩා මාළු ඔය නිසා රස දෙවැනි අහිතකර ලෝහ අඩුවෙන් අඩංගු වෙන්නේ ඉතා අඩුවෙන්. ඒ වගේම මේ සාඩින් ගන්න එකෙන් මේ අපි මේ පුරුද්දට කියනවානේ හොඳ කොලෙස්ටරෝල් කියන HDL වලට ඒ ප්‍රමාණය 5-10 විතර වැඩි කරගන්න පුළුවන්. දියවැඩියාව තියෙනවාට මේක හොඳ ප්‍රෝටීන් ප්‍රභාවයක්. මොකද මේකේ කාබෝහයිඩ්‍රේට් නැති ශරීරයේ සීනි වැඩි වෙන්නේ නැහැ මේක නිසා. ඒ වගේම වෙන කාබෝහයිඩ්‍රේට් තියෙන ආහාරයක් අරගත්තත් මේකත් එක්ක අරගත්තාම ඒකෙන් එකසරේක අවශෝෂණය වෙන කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩු වෙනවා. ඒක නිසා සීනි වැඩි වෙන්නේ නැහැ. දැන් අපි මේක වීඩියෝ එක බදාගෙන ඉන්නේ මේකේ යම් ප්‍රයෝජනක් තියෙනවා කියලා හිතනවා නම් ලයික් කරලා මගේ channel එකට subscribe කරන්න. ඒක මට මේ වගේ වීඩියෝ කරන්න ලොකු උදව්වක් වෙනවා. ඊළඟට හොඳම එකක් තමයි මැකරල්. ඒකට සිංහල නමක් තියෙනවා ඒක දැන් මේක දාලා තියෙනවා ලින්නා බලයා කියලා. Google පාවිච්චි කරලා translate කරපුවා. පරිවර්තන කරපුවා. බලයා කොහොම වුණත් මට ඉතරම කියන්න බෑ. ඒක බලයා කියන එක ටිකක් ලොකු මාළුවෙක් නේ. ඉතින් හුරුල්ලෝ වගේ පොඩි මාළු තමයි හොඳ හුරුල්ලෝ, හාල් මැස්සෝ ඒ වගේ පොඩි මාළු. ඒකට අපි අලුත් මාළු ගත්තා වුණත් ඒ වෙයි එකත් එක්ක කන්න පුළුවන්. මැකරල් තමයි වැඩිම ඔමේගා 3 ප්‍රමාණයක් තියෙන එක. සැමන් වලටත් වඩා ඔමේගා 3 තියෙනවා. ඒ වගේම අපි මේ අමතර වශයෙන් බෝතල් වලින් ගන්න මේ coenzyme Q10 කියලා එකක් තියෙනවා. ඒක මමත් ගන්නවා. මම ඕක ගැන කතා කරේ නැහැ වීඩියෝ එකක. නමුත් coenzyme Q10 කියන එක වැදගත් මේ හෘද වස්තුවට. ඒක උදව් වෙනවා හෘද වස්තුවේ ශක්තිය උපදවන්න. මේ coenzyme Q10 කියන එක තියෙනවා මැකරල් වල. මගේ coenzyme Q10 බෝතලේ ඉවර වෙලා වුණාට මම තාම බැරි වුණත් අලුතෙන් එකක් ගන්න. මේවයි තියෙනවා නම් මැකරල් වල තියෙනවා නම් මැකරල් වලින් ගන්න පුළුවන්. මැකරල් දෙවර තියෙනවා නෝන දෙහල 10ක් විතර. ඒ වගේම අනිත් වාසිය තමයි මේක සලාදයක් විදිහට උයලා කන්න පුළුවන්. මම පොඩි කාලේ හරි ආසයි සලාදයක් විදිහට කන්න. මේකෙන් මැකරල් වලින් රුධිර පීඩනය අඩු වෙනවා.
පොඩ්ඩක් අඩු වෙනවා. ඒ වගේම අර ස්ට්‍රෝක් අංශ භාගයේ හෝ හෘදයාබාධ වගේ අවදානම අඩු කරගන්නත් පුළුවන්. ටියුනා කියන්නේ කෙලවල්ල වගේ මාළු జాතිය. ඒක නම් හොඳට රහයි. මේකේ ඔමෙගා 3 ටියුනා වුණත් මේකේ තියෙන ඔමෙගා 3 ප්‍රමාණය සැමන් වලට සහ මැකරල් වලට වඩා පොඩ්ඩක් අඩුයි. ඒ වගේම මේක ලොකු මාළුවෙක් නිසා රසදිය මට්ටම ටිකක් වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා කෙලවල්ල වගේ මාළු කනවා නම් සතියකට වතාවක් හෝ දෙවතාවක් විතර කෑම සීමා කරන්න ඊට වඩා වැඩිපුර කන්න එපා. හැබැයි මේක හොඳ ප්‍රෝටීන් ප්‍රභාවයක්. තව එකක් තමයි මේගොල්ලෝ සඳහන් කරන මේ ට්‍රවුට් කියන එක. ට්‍රවුට් කියන එක මම හිතන්නේ ලංකාවේ නෑ. මේක හුඟක් වෙලාවට විරුද්ධියට ඇති කරන මාළු జాතියක්. මේක හැබැයි හරි ගණන්. ටියුනා වුණත් ටිකක් ගණන්. ටියුනා වලට ලොකු ඉල්ලුමක් තියෙනවා ජපානයේ මම හිතන්නේ. මේ ට්‍රවුට් කියන එකේ ඔමෙගා 3 වගේම පොටෑසියම් ද අඩංගුයි. පොටෑසියම් වලින් රුධිර පීඩනය පාලනය කරන්න උදව් වෙනවා. ඉතින් ඒ වගේම මේ ට්‍රවුට් වලට පුළුවන් කොලෙස්ටරෝල් මට්ටම අඩු කරන්න මම හිතන්නේ කොයි මාළු జాතියක් කොලෙස්ටරෝල් මට්ටම අඩු කරන්න වැදගත් වෙයි. ඉතින් මාළු වෙනකම යනුව එහි ගුණය සම්පූර්ණයෙන් වෙනස් වෙන්න පුළුවන්. සෞඛ්‍ය සම්පන්න මාළුවෙක් අරගෙන ගැඹුරු තෙලේ බදලා ඩීප් ෆ්‍රයි කරලා කෑවොතින් ඒකෙන් ලැබෙන ගුණය නැතිලා ඊට වඩා අගුණය වැඩි වෙන්න පුළුවන්. මොකද ගැඹුරු තෙලේ බදිනකොට අර ට්‍රාන්ස් ෆැට් කියන මේද జాතිය ඇති වෙන්න පුළුවන්. ඒක නිසා ගැඹුරු තෙලේ බදලා හදන්න එපා මොනම ආහාරයක් වුණත්. ඉතින් ඒකට වඩා හොඳයි එක්කෝ ග්‍රිල් කරන්න පුළුවන් නම් ග්‍රිල් කරන්න, එහෙම නැත්නම් බේක් කරන්න. ඊටත් වඩා හොඳයි ඒක මදිනෝ වගේ කරන්න අවශ්‍යම නම් ඉස්සෙල්ලා කම්බල ඊට පස්සේ අර ස්ටර් ෆ්‍රයි කරන්න. වැඩි තෙල් දාන්න නැතුව තෙල් පොඩ්ඩක් දාලා ඒකේ පොඩ්ඩක් තාච්චිට තෙල් පොඩ්ඩක් දාලා එහාට මෙහාට කරලා ගන්න අර ස්ටර් ෆ්‍රයි කියන ක්‍රමයට. එතකොට අර රහක් වෙනවා. ඒ වගේම තමයි මේ වම්බුතු හදනකොට මම කරන්නේ එහෙම තමයි. ඒ කියන්නේ ගැඹුරු තෙලේ බදින්නේ නැහැ. ඉතින් ඕනම දෙයක් ඕනවට වඩා ඕනම නැහැ. සාමාන්‍ය සතියකට මාළුවේ 2ක් හෝ 3ක් එක වේලකට ග්‍රෑම් 100ක් 150ක් පමණ ප්‍රමාණවත්. ඉතින් එක වේලකට ග්‍රෑම් 100ක් ගන්නෙ නැත්නම් මාළු ඊට වඩා වැඩි වේග ගානක් ගත්තට කමක් නැහැ මට හිතෙන්නේ. ග්‍රෑම් 100ක් 150ක් කියන්නේ ඉතින් ග්‍රෑම් 50ක් විතර ගන්නවා නම් දවස් 7ම ගත්තට කමක් නැහැ වුණා. දියවැඩියාව තියෙන අය මේ ප්‍රමාණයෙන් සතිය පුරා බෙදාගෙන ආහාරයට ගැනීම වඩා සුදුසුයි. බෙදාගෙන කියන මෙතන අදහස් කරන්නේ 150 වුණනම් 7න් බෙදලා හරි අපි 6න් බෙදමු ලේසි. 6න් බෙදලා එතකොට ග්‍රෑම් 25ක් විතර දවසකට ඒ විදිහට ගන්න එක හොඳයි. ඉතින් මේක කියන්න තියෙන්නේ දියවැඩියාව පාලනයට සහ හෘද රෝග අඩු කරගන්න සැමන්, සාඩින් සහ මැකරල් වගේ පොඩි මාළු ප්‍රධාන තැනක් ගන්නවා. ඒ වගේම හුරුල්ල වගේ ඒවා. වෙන මොනවාද වගේ පොඩි මාළු జాති තියෙන්නේ. මේකෙන් හෘද වස්තුවට සපෝට් එකක් දෙනවා. ඉන්සුලින් ක්‍රියාකාරීත්වය දියුණු කරනවා. ඉතින් ආහාරයෙන් විතරක් හැමදේම කරන්න බෑ. මාළු කන ගමම්ම නිසි ව්‍යායාම සමබර ආහාර වේලක් පවත්වා ගැනීම ඉතාම වැදගත්. සමබර කියන්නේ පුළුවන් තරම් බත් ප්‍රමාණය අඩු කරලා බත්
සාමාන්‍යයෙන් පිගානෙන් 4න් එකක් විතර එහෙම නැත්නම් 3න් එකක් විතර කරලා ඉතුරු කොටස එළවලු සහ මේ වගේ මාළු වගේ හොඳ ප්‍රෝටීන් ಜಾති පාවිච්චි කරන්න. පුංචි පියවරවල් වලින් පටන් ගන්න. සතියේ වේ දෙකකට මාළුව තොට්ටුකට කරගන්න අඩුම ගානේ. සෞඛ්‍ය සම්පන්න විදිහට වෙලා බලන්න. ඔබේ සීරුවට දැනෙන වෙනස මොකක්ද කියලා බලන්න. ඉතින් ඔබේ මොකක්ද ප්‍රියතම ප්‍රෝටීන් වර්ගය කියලා පහලින් කමෙන්ට් කරන්න. මගේ ඊළඟ වීඩියෝ එක මම ඒ ගැන කරන්න උත්සාහ කරන්නම්. ඉතින් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.